ඔයා තාමත් ජුවලරි බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ඒත් තාමත් කොතනින්ද පටන් ගන්නෙ, කොහොමද විස්තර හොයාගන්නේ, කොහොමද මං දේවල් ඉගෙන ගන්නෙ සහ මෙටීරියල්ස් ගැන වැඩි විස්තරයක් නොදන්න කෙනෙක්ද? ඉතින් මෙටීරියල්ස් ගැන අපිට ගොඩාක් ලොකු දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඉතින් මේ හැම එකක්ම එකින් එක ඉගෙන ගන්න ඔයාලට අපි අපේ පාඨමාලාව හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට පුළුවන් අද ඉඳන්ම අපේ ෆැන්සි ජුවලරි කෝස් එකට ජොයින් වෙන්න. මේක මගේ කස්ටමර්ස්ලා බොහෝ දෙනෙක්ගේ ඉල්ලීමක් මත තමයි මම මේ කෝස් එක ආපහු නිර්මාණය කරන්න හිතුවේ. ඉතින් කලින් කරපු ජුවලරි කෝසස් වගේ නෙවෙයි, මේක තනිකරම ෆැන්සි ජුවලරීස් හදන්න උගන්වන කෝස් එකක්. ඉතින් මේ මෙතනදිත් අපි මුලින් ඉඳන්ම බිගිනස්ලාගේ ඉඳන්ම ජුවලරි බිස්නස් එකක් දැනට කරගෙන යන කෙනෙක්ට පවා වඩාත් පැහැදිලිව තව අලුත් නිර්මාණ යොදා ගනිමින් අපි ගොඩාක් ජුවලරි වර්ග හදන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් අද ඉඳන්ම අපේ කෝස් එකට ජොයින් වෙන්න. මාර්තු 12ට කලින් අපි ස්ටුඩන්ට්ස්ලාව ජොයින් කරගන්නවා. ඉතින් ඊට කලින් ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. ඉතින් මේ ගැන වැඩි විස්තර සහ විෂය නිර්දේශය මම පේජ් එකේ පින් පෝස්ට් එකක් විදිහට දාලා තියෙනවා. ඔයාලා ඒකත් බලන්න. ඒකෙදි මම වැඩි විස්තර සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අදම ජොයින් වෙන්න. මට WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් විස්තර ලබා ගන්න.